මහත්තයා මෙතන මොකද්ද කරන්නේ? මම මෙතන මේ බීම කඩයක්. ආ නේ බීම කඩය. බීමක් මොනවාද? බීම එකක් බොමුකෝ මහත්තයා. හරි බොම් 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 දැන් බොම්. නෑ මම ඉන්නවා මම ඉන්නවා. හරි හරි. කැට්ටක් දොඩම්. ආ මූ ආබාධිත දන්නේ. බලේ මේ කියද මේ 13. මූ ආබාධිත. අලියා බොන මේ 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 අත අනේ පව් කන් සැක කරා. බොන් බොන්. පුදුම රසක් තියෙන්නේ. ඉතින් ගොඩක් පින් මහත්තයෝ මේ වගේ දේවල් කරන මිනිස්සු ගොඩක් අඩුයි මේ සමාජේ. ඇත්තටම ලොකු උතුම් ක්‍රියාවක් මහත්තයා මේ කරන්නේ. එහෙම කොහොන්නේ එහෙම කියන්නේ. නෑ මහත්තයෝ. ආබාධිතයන්ට හා රණවිරුවන්ට ඉතින් නොමිලේනේ මේක කරන්නේ. ඒව තමයි ඒව තමයි ඉතින් ඒ වගේ දේවල් වෙන්න බෑ. ඈ? තවුසි කොහොමද ඒක දන්නේ? ඇයි ඉතින් මේ බෝඩ් එකක් ගහලා තියෙන්නේ මෙතන? ආ ඒක නිසා මම බැලුවා කොහොමද පෙවුනේ කියලා. ඈ? ඒ කියන්නේ තවුසිට මේක පේනවද? මේ තියෙන්නේ හොඳට පේන්න. ඒ අම්මට ගහනවා තමයි ගැට දොඩම් වලින් මට මට.